සියලු විශ්ව ශක්තීන්ගේ ආශිර්වාදය ළඟා වෙන මොහොතක් උදා වෙලා තිබෙනවා. හෙලාපේ භාෂාවේ භවලතිය භවලතා කියන වචනය ඉතා වැදගත් වචනයක් වෙනවා. ජීවිතයේ සෑම අවස්ථාවකදීම ස්ත්‍රියකට භාවිතා කරන්නට පුළුවන් වචනයක් තමයි භවලතිය කියලා කියන්නේ. භවලතියෙක් උපන්නා, භවලතියන් විසින් ඒ කටයුත්ත සංවිධානය කළ ආදී තැන්හි කුඩා දරුවන්, තරුණ දරුවන්, ඒ වගේම මැදිවියේ අය, වැඩිහිටි අය සියල්ලටම සියලු ස්ත්‍රීන්ට භාවිතා කරන්නට පුළුවන් පොදු වචනයක් තමයි භවලතිය කියලා කියන්නේ. මෙවැනි වචනයක් වෙන භාෂාවල ඇත්තේ නැහැ. තනි වචනයක් වශයෙන් භාවිතා කෙරෙන. භවය නැමැති තැන ලතාවකට යොමු වන තත්ත්වය හොඳින් කලාත්මකව හසුරුවන්නට තිබෙන වගකීම සෑම ස්ත්‍රියක් හටම වගකීමක් වෙනවා. භවලත් බවින් බලවත් වෙන්නට ආශිර්වාද ලැබෙන මොහොතක සියලු විශ්ව ශක්තීන්ගේ ආශිර්වාදයට ප්‍රණාම කරමි. තුනුරුවන්ගේ ආශිර්වාදයත් දෙවියන්ගේ පිහිට රැකවරණයත් ප්‍රාර්ථනා කරනවා. අපි සෑම සියලු දෙනාටම සියලු ආශිර්වාද ලැබේවා..